විදෙස්ගතව රැකී රක්ෂා කරන සැමට සෙත් වේවා. ඔබගේ ජීවිතවල ඇති හැම දොසක්ම දුරු වේවා. සිත් පීඩා වේදනාව ඇත්නම් එය නැති වේවා. සෙත සුව දෙන ගම්බර දෙවි ආනුභවෙන් සෙත් වේවා. අසනීපෙන් පසුවන ඔබ ගත ඇති ලෙඩ දුරු වේවා. කරන කියන බෙහෙත් සියලු දිව ඖෂධ ලෙස වේවා..